හලෝ. හයි කියන්න. හායි. හායි. අපි අද ගෙනාවා මේ මෙලෝ නිර්දේශයක්. මේකට කියන්නේ අපි එළියට අරන් බලමු. කොමුඩු වර්ගයක් තමයි. පැණි කොමුඩු වර්ගයක්. මේ මාන්තෝවා වල හැදෙන විශේෂ පැණි කොමුඩු වර්ගයක්. අපි මේක කපලා බලමු කොහොමද කියලා. කියන්නේ නම් සාමාන්‍ය කොමුඩු මෙලෝනේ මෙලන් වලට වඩා ගොඩක් පැණි රහ එකක් කියලා. ඇතුලේ තැඹිලි පාටයි. ෆුල් රාවි. මේ බලන්නකෝ ඇතුළ. මෙන්න මේ වගේ ලස්සන තැඹිලි පාටක් තමයි තියෙන්නේ. සාමාන්‍ය එකට වඩා ගොඩක් පැණි රහයි කියලා කියනවා. මේක අල්ලගන්න. යම් යම් මේක අල්ලගන්න. යමි. එහෙම දාන්නේ නෑ. කණ්ඩ කණ්ඩ. නෑ කන්නේ කියන්නේ. මේක අපි ටිකක් කාලා බලමු. ඇත්තටම ගොඩක් පැණි රහයි කියලා. කලින් කෑ වගේ වියලි ප්‍රොෂුට්ටොත් එක්ක මේක කන්න පුළුවන්. මෙලන් නිසා. ඇත්තටම හරිම රහයි. කලින් පාර කාපු එකට වඩා පුදුම පැණි රහක් තියෙනවා. කාලා බලන්න. කාලා බලන්න. ඇත්තටම පැණි රහයි. ඔයාලට හම්බුනොත් මේ මාන්තෝවා වල හැදෙන විශේෂ මෙලන් ජාතිය try කරලා බලන්න. බයි කියන්න, බයි කියන්න, බයි කියන්න, බයි කියන්න. බයි කියන්න. කො බයි කියන්න. බයි. Oh my goodness..